ඉතින් ඔයාලා ගොඩක් කට්ටිය දන්නවා ඉතින් AliExpress එකෙන් රුපියල් 2කට අපිට භාණ්ඩ ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය මේ වෙනකොටත් ලංකාවට රුපියල් 2කට ඉතින් භාණ්ඩ ගෙන්න නම් ඉතින් මේක අපිට කරන්න පුළුවන් ඉන්නේ අලුත් යූසර් කෙනෙක් කරනවා නම් විතරයි. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද AliExpress එකෙන් හරියටම රුපියල් 2කට භාණ්ඩයක් ගෙන්න ගන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන් දෙන්න අපේ YouTube channel එක subscribe කරන්න. යාළුවන්ටත් බලන්න වීඩියෝ share කරන්න. පස්සේ වෙනම comment section එකේ දාන්න. එහෙනම් වීඩියෝ එකට යන්න. මම ඉතින් කලින් කිව්වා වගේම ඉතින් මේක කරන්න පුළුවන් ඉන්නේ අලුත් යූසර්ස්ලාට විතරයි. ඒ කියන්නේ අපි කලින් AliExpress ගිණුමක් භාවිත කරලා භාණ්ඩයක් ගෙන්නගෙන තියෙනවා නම් භාණ්ඩයක් මිලදගෙන තියෙනවා නම් අපිට බෑ කවදාවත්ම රුපියල් 2කට භාණ්ඩයක් ගෙන්න ගන්න. ඉතින් ඒ හින්දා අපි අලුතෙන් account එකක් හදා ගන්න ඕනේ. ඉතින් කලින් AliExpress account එකක් තිබ්බ කෙනෙක් නම් ඉතින් app එක clear කරලා දවස් 2-3ක් තියලා තමයි ඉතින් අපි අලුතෙන් account එකක් හදා ගන්න ඕනේ. එහෙම කරොත් තමයි හරියටම අපිට රුපියල් 2කට භාණ්ඩයක් හරියට නිවසට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ විදිහට අලුත් account එකක් හදා ගන්න නම් අපිට අලුතෙන් email එකක් ඕන වෙනවා. ඉතින් ඒ විදිහට ඉතින් අපිට email එකක් නැත්නම් අපි web browser එකක් use කරලා Google sign up කියලා search කරලා අපිට එතනින් එන information fill කරලා අපිට ලේසියෙන්ම email එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට email එකක් හදාන අපි AliExpress app එකට ගිහිල්ලා අපි ඒකේ register වෙන්න ඕනේ. ඉතින් මම දැන් පෙන්නන්න කොහොමද AliExpress app එකට register වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට AliExpress app එක open කරගෙන අපි යන්න ඕනේ මෙතනම යටම තියෙන account කියන එකට ගිහිල්ලා ඊට පස්සේ මෙතන my account කියලා පෙන්නනවා. ඉතින් එතන my account කියලා පෙන්නන තැන ඇති sign in කියලා. ඉතින් එතන sign in උඩ කියන එක සැරයක් click කරලා අපි මෙතන register දෙන්න ඕනේ. ඉතින් මෙතන register දීලා අපිට මෙතන location එක තෝරන්න වෙනවා. ඉතින් එතන අපි කෙලින්ම location එක දෙන්න ඕනේ. location එක දීලා අපිට ඊට පස්සේ register to get $3 AliExpress coupon කියලා දෙනවා. ඉතින් අපිට මෙතන register ලා අපිට $3 coupon එකකුත් free හම්බ වෙනවා. එහෙම register වුණාම ඉතින් අපි මෙතනින් email එකක් ගහන්න ඕනේ. ඉතින් අපි හදාගත්ත email එක ගහන්න ඕනේ. ඉතින් මම මේ විදිහට email එක ගහනවා. email එක ගහලා ඉවරලා ඊට පස්සේ එතන යට තියෙන password කියලා. ඉතින් අපි එතනින් password එකක් දෙන්නත් ඕනේ. අපි කැමති password එකක් මේකට දෙන්න පුළුවන්. ඉතින් මම email එකේ password එක fill කරගන්නවා. ඉතින් මේ විදිහට email එකේ password එක ගහලා අපි agree and create an account කෙනෙකුට click කරන්න ඕනේ. ඊට පස්සේ තමයි අපිට ලේසියෙන්ම account එකක් හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට account එකක් හැදුවට පස්සේ අපිට එනවා get your $2 new user coupon here and enjoy shopping කියලා. ඉතින් අපිට එතන මෙතන click here කියන එකට click කරලා අපිට coupon එක ගන්න පුළුවන්. ඉතින් මම දැන් coupon එක ගන්න නැතුව මම shop now කියන එකට click කරනවා. ඉතින් මෙහෙම shop now කියන එකට click කරාට පස්සේ අපිට එනවා මේ විදිහට AliExpress එක load වෙලා එනවා. ඉතින් AliExpress app එකේ අපිට මෙතන ඉස්සෙල්ලාම interface එකේ පෙන්නනවා new user gift කියන එක. ඉතින් අපිට එතනින් තමයි රුපියල් 2කට භාණ්ඩයක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන තියෙනවා US $0.01 කියලා. ඉතින් US $0.01 කියන්නේ ලංකාවේ මුදලෙන් රුපියල් 2ක් කියන එක. ඉතින් අපි ඒක මෙතන US පෙන්නන අපේ රුපියල් 2කට හරව ගන්න ඕනේ මුලින්ම. ඉතින් එතන country එක හදාගෙන ඉතින් මෙතන අපි account එකට ගිහිල්ලා අපි මෙතන උඩ පෙන්නනවා setting එහා පැත්තේ ඇමරිකාවේ icon එක දැන්ටමත් පෙන්නනවා. ඉතින් එතන ඒක උඩ click කරලා අපි පළවෙනිද දෙනවා shift to කියන එක තන. ඉතින් ඒ shift to කියන තැන අපි select කරගන්න ඕනේ ශ්‍රී ලංකාව. ඉතින් මෙහෙම පල්ලයට ගිහිල්ලා අපි ශ්‍රී ලංකාව තෝරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ශ්‍රී ලංකාව තෝරගෙන අපිට එතනින් shift to country එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ country එක හදාගෙන ඒ වගේම අපිට යට තියෙනවා currency එක එකත් LKR කියලා දාගන්න පුළුවන්. ඊට පස්සේ language එක English තියෙනවා. ඉතින් මේ විදිහට normal setting හදාගන්න පුළුවන් phone එකේ. එහෙම ඉතින් app එකෙන් phone එකෙන් ගිහිල්ලා app එකේ normal setting හදාගෙන අපිට එන්නේ මේ වගේ interface එකකට. ඉතින් AliExpress එකේ මේ වගේ interface එක අපි කොහොමද රුපියල් 2කට භාණ්ඩයක් මිලදී ගන්න. ඉතින් ඒක ඉතින් පෙන්වන්න තමයි දැන් යන්නේ. අපි යන්න ඕනේ මෙතන උඩම තියෙනවා categories coins free buyers / coupon bonus buddies fresh buddies කියලා. ඉතින් ගොඩක් තියෙනවා. ඒත් එක්ක අපිට යද්දි බලන්න පුළුවන් first order deal කියලා. ඉතින් එතන උඩ ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් රුපියල් 2කට භාණ්ඩයක් ගෙන්න ගන්න. ඉතින් මෙන්න මේ විදිහට first order deal එක උඩ ක්ලික් කරාට පස්සේ අපිව කලින් වගේ අර තැනටම ගෙනියනවා. ඉතින් එතන අපිට පෙන්නනවා මේ විදිහට රුපියල් 2කට භාණ්ඩ ගොඩක් තියෙනවා. ඉතින් මේ භාණ්ඩ ඔක්කොම ඉතින් අපිට රුපියල් 2කට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මෙතන අපිට කරන්න පුළුවන් එක සැරේ. ඉතින් අලුතෙන් account එකක් හදුවාට පස්සේ එක සැරේ අපිට රුපියල් 2කට භාණ්ඩ ගෙන්නන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක හරියටම කරන්න නම් ඉතින් අපි මේකේ ගොඩක් දේවල් දැනගෙන ඉන්න ඕනේ. ඉතින් ඒව ටික අවසානට ගෙන ඉඳ එක දිගට වීඩියෝ එක නරඹන්න. ඔතකොට ඔයාලට පුළුවන් කොහොමද හරියටම ගෙන්න ගන්න කියලා දැනගන්න. ඉතින් ගොඩක් කට්ටියට මේක ගෙන්න ගන්න බැරි වෙනවා. ඉතින් එහෙම බැරි වුණොත් කිසියම්ම වැරද්දක් කරත් අපිට ඉතින් AliExpress account එකෙන් කිසිම දෙයක් නිවසට ගෙන්න ගන්න බැරි වෙන්නේ පුළුවන්. ඉතින් ඒ හින්දා සම්පූර්ණ වීඩියෝ එකම බලන්න. ඉතින් අපිට මේ විදිහට රුපියල් 2කට භාණ්ඩ ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම මෙතන රුපියල් 2කට මොකක් හරියක් ගෙන්නලා පෙන්නන්නම් දැන්. ඉතින් පේමන්ට් කරන ඉතින් ඔක්කොම දැන් කියලා දෙනවා මෙතන.
සම්පූර්ණ වීඩියෝ එකම බලුවොත් ඔයාලට ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙතන සර්ච් කරලා ගමු මොකක් හරි වෙන එක humidifier කියලා සර්ච් කරලා ඉතින් අපි බලමු රුපියල් 2කට තියනවාද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඇද්දි අපිට රුපියල් 2කට humidifier එකක් පෙන්නනවා. මෙන්න මේ විදිහට මෙතන. ඉතින් මේ level 11 season එකේ ඉතින් ඒ season එකේ තවත් අපිට ගොඩක් වාසි තියෙනවා. ඉතින් ඒ ගැනත් අපි ඉදිරියේදී ටියුටෝරියල් එක කතා කරන්න බලමු. ඉතින් මෙන්න මේ විදිහට humidifier එක select කරලා අපි එතන යටට ගිහින් බලන්න ඕනේ මේක free shipping ද කියලා. ඉතින් මේ විදිහට බලපුවාම ඉතින් මේකේ තියෙන විදිහට මේක free shipping මේ තියෙන AliExpress ශ්‍රී ලංකාවේ AliExpress free shipping එකක්. ඉතින් අපි බලමු මේ customer reviews. ඉතින් අපි මොකක් හරියක් order කරන්න කලින් ඉතින් අපි customer reviews බලලා ඉන්න ඕනේ. කොහොමද customer reviews හොඳයිද කියලා. ඉතින් ලංකාවේ හැම customer reviews තියෙනවා. ලංකාවට එහෙම කොහොමත් වෙනවා. ඒ කියන්නේ ඉතින් මේ විදිහේ customer review එකක් තියෙනවා කියන්නේ ලංකාවට ඒ භාණ්ඩේ shipping වෙලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඒ භාණ්ඩය ගොඩක් හොඳයි. ඉතින් රුපියල් 2කට ගන්න පුළුවන් භාණ්ඩයක්. ඉතින් අපි මේ භාණ්ඩය select කරගෙන අපි ඒක ගන්න මෙතන buy now කියන එකට ක්ලික් කරන්න ඕනේ. ඉතින් buy now කියන එක ක්ලික් කළා අපිට ඕන කලයක තෝරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට රුපියල් 2කට තියෙන එක කලයක තෝරගන්න ඕනේ. ඉතින් මේක රුපියල් 2කට තියෙන මේ ස්ටික් එක විතරයි. ඉතින් මේ විදිහට ගොඩක් විදිහට AliExpress වල තියෙන මෙන්න මේ වගේ ඒවා තමයි. ඉතින් අපි ඒක ඉතින් ගොඩක් තෝරලා හොයලා බලලා ගන්නවා රුපියල් 2කට මොකක්ද තියෙන කියලා. ඉතින් අපි මේකෙත් බලමු රුපියල් 2කට තියෙන ස්ටික් එකද මේකද කියලා. ඉතින් මේක යන රුපියල් 2කටම තියෙන humidifier එකම. ඉතින් මෙන්න මේ විදිහට humidifier එක තෝරගන්න ඕනේ. ඒක තෝරගෙන අපි මෙතන review ටිකක් බලමු. ඉතින් review හොඳයි නම් අපිට පුළුවන් මේක තෝරගන්න. ඉතින් ලංකාවේ review නැතුණාට අනිත් review තියනවා හොඳයි කියලා. ඉතින් අපි ගිහලා මෙතන buy now කියන එකට ක්ලික් කරන්න ඕනේ. ඉතින් ගොඩක් දුරට ලංකාවේ review තියෙනවම ගන්න බලන්න. ඉතින් මෙතන තියෙන විදිහට shipping වලට ගාණක් කැපෙනවා. ඉතින් මේකතර free shipping නෙමෙයි. ඉතින් අපිට එහෙනම් ආයෙත් එකකින් අයින් වෙලා අපි ආයෙත් free shipping තියෙන එකක් තෝරගන්න ඕනේ. ඉතින් මේ යටින් පෙන්නන shipping වලට ගාණක් කැපෙනවාද කියලා. ඉතින් අපි මෙතන filter දාලා අපි free shipping තෝරගමු. ඉතින් මෙතන filters වලට ගිහලා අපිට free shipping දාගන්න පුළුවන්. ඉතින් free shipping දාපුවම අපිට free shipping තියෙන ඒවා පෙන්නනවා. ඉතින් මෙතන ලේසියෙන්ම අපිට free shipping තියෙන ඒවා පෙන්නන. ඒකේ බලමු රුපියල් 2කට තියෙනවද කියලා. ඉතින් මෙහෙම පල්ලයට ඇද්දි මේකේ රුපියල් 2කට තියෙන රුපියල් 2කට තියෙන sponges stick අයව තමයි. ඉතින් බලමු රුපියල් 2කට රුපියල් 2කට humidifier එකක්. ඉතින් මෙතන තියෙන එක තමයි. ඉතින් මේක තමයි තියෙන රුපියල් 2කට. ඉතින් අපි ගේම් බලමු. මේක ඉතින් ස්ටික් එක තමයි රුපියල් 2කට තියෙන්නේ. ඒක free shipping. ඉතින් මෙතනින් අපි ඒක උඩට ගිහිල්ලා මෙතන buy now කියන එකට ක්ලික් කරන්න ඕනේ. ඉතින් දැන් මම දැන් මේ ස්ටික් එක විතරක් කෝඩ් කරලා පෙන්නන්නම්. ඉතින් මෙතන continue දෙන්න ඕනේ buy now කියන එක දීලා. ඊට පස්සේ මෙතන අපිට තියෙනවා address ටික ඒව ටික දීලා fill කරගන්න. ඉතින් මෙතන fill කරලා අපිට මෙතනින් confirm mode යන්න ඕනේ. ඉතින් මම මෙතන බොරු වගේ fill කරනවා. ඉතින් මෙහෙම ඉතින් number එකත් බොරු එකක් දානවා. ඉතින් මෙතන address එක ඉතින් එකත් බොරු එකක් දානවා. මෙහෙම city එකත් ඔහම නිකන් දාලා type කරලා ඉතින් දැන්ට යන්න ඕන හින්දා ඉතින් මෙතන ඔම type කරලා අපි save and continue දෙනවා. ඊට පස්සේ මෙතන address එක ගහලා නැහැ. මෙතන දෙනවා කුරුණෑගල. මෙහෙම කුරුණෑගල කියන address එක select කරලා අපි මෙතන save and continue යනවා. ඉතින් මෙතන ඔයාලා හරියව fill කරන්න. ඉතින් තව ටිකකින් කියලා දෙන්න කොහොමද ඉතින් account ගොඩක් හදාන බාණ්ඩ ගොඩක් ගෙන්න ගන්නවට ඉතින් කරන්න ඕනේ. ඉතින් මේ විදිහට ගිහිල්ලා අපිට මෙතන එන confirm mode කියලා. ඉතින් මෙතන අපිට address එක change කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පෙන්නන free shipping කියලා. ඉතින් මෙතන බලන්න ඔයාලට ගාන රුපියල් 2 මත පෙන්නන්නේ කියලා. ඉතින් $0.01 කියන්නේ රුපියල් 2 මත. ඊට පස්සේ මෙතන pay now කියන එකට යන්න ඕනේ. ඉතින් මෙතන pay now කියන එකට ගිහිල්ලා අපිට මෙතනින් අපිට debit card එකක් හෝ credit card එකක් දාලා තමයි ඉතින් pay කරන්නේ. card payment කරන්න ඉතින් add new card උඩ click කරලා අපිට මෙතනින් card number එක දාන්න පුළුවන්. ඉතින් ඔයාලා use කරන card number එක ඉතින් මෙන්න මේ විදිහට පෙන්වන්න පුළුවන්. ඉතින් card එක ඉතින් ඒක දානවා. ඊට පස්සේ අපිට මෙතන MMYY කියලා පෙන්වනවා. ඉතින් ඒ පෙන්වන්නේ month එකයි year එකයි expire date එක. ඉතින් ඒක අපි fill කරගන්න ඕනේ.
ඊට පස්සේ තියෙනවා CVV කියලා. ඉතින් ඒක තමයි මේ විදිහට මේ පෙන්නන විදිහට මේ කාඩ් නම්බර් එක. ඉතින් මේ C security card නම්බර එක ඉතින් ඒක දාන්න ඕනේ. ඊට පස්සේ මෙතන card holder name ඉතින් අර කලින් පෙන්නපු විදිහට card holder name එක මෙතෙන්ට දාන්න ඕනේ. ඉතින් දාලා මේ විදිහට fill කරගන්න ඕනේ. ඉතින් එහෙම fill කරලා අපිට මෙතන pay now යන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන payment ගිහිල්ලා අපිට පුළුවන් මේක ගානට pay කරගන්න. ඊට පස්සේ මෙතන පෙන්නන අපිට payment success කියලා. ඊට පස්සේ අපිට තියෙනවා මෙතන යට check my order කියලා. ඉතින් අපිට එතනින් ගිහිල්ලා පුළුවන් අපේ order එක හරියටම වැටලා තියෙනවද කියලා බලන්න. ඉතින් අපි ඒක උඩ click කරලා පස්සේ අපිට පුළුවන් order එක හරියටම වැටලා තියෙනවද කියලා බලා ගන්න. ඉතින් මෙහෙම ගියාට පස්සේ ඉතින් my order එක පෙන්නනවා. ඉතින් පෙන්නනවා අපි කරපු ඉතින් order එක මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට අපි කරපු order එක ලස්සනට පෙන්නනවා. ඊට පස්සේ ඉතින් අපිට මේ විදිහට order එකේ විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ඒක පුළුවන් message වලට ගිහිල්ලා එතනක් තියෙන order කියලා එකෙන් බලා ගන්නත්. ඉතින් නැත්තම් මෙතන to be shipped කියන එකයි ship කියන එකයි දෙකෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් to be shipped කියන එක ship වෙලා නැත්තම් බලා ගන්න පුළුවන්. මේ විදිහට order එකට ගියාට පස්සේ අපිට පෙන්නන්නේ ඒ order එක තාම process වෙනවා කියලා. ඉතින් තාම ඒක process වෙනවා. ඊට පස්සේ ටික වෙලාවක් ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ order එක process වෙලා ඉවරයි. අපිට ඒක track කරගන්න පුළුවන් කියලා. ඉතින් මෙතනින් අපිට දැනන්න පුළුවන් order එක එපා නම් cancel කරගන්න. ඉතින් අපි රුපියල් 2කට ගෙන්නු බාන්නේ. ඉතින් order එක ලස්සනට පෙන්නන්න ඕනේ. ඉතින් ඒ විදිහට පෙන්නද්දී අපිට මේ විදිහට process වුණාට පස්සේ මෙන්න මේ විදිහට track confirm order received කියලා පෙන්නනවා. ඉතින් කවුරුත් මෙතන confirm order received කියන එක ඔබන්න යන්න එපා. ඉතින් ඒක තියෙන්නේ අපි order එක order කරලා නිවසට ආවට පස්සේ order එක ආවා කියලා confirm කරන්න. ඉතින් අපිට order එක track කරගන්න පුළුවන්. ඉතින් මේ track කියන කොට click කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට tracking පෙන්නනවා. ඊට පස්සේ delivery information වල. ඉතින් මෙතන පෙන්නනවා අපිට CN කියලා LK customer කොළඹ කියලා. ඉතින් මේක LK custom කියන එකට ආවට පස්සේ තමයි අපි ship වෙලා තියෙන්නේ. එතකොට හරියටම ලංකාවට ඇවිල්ලා ඉතින් ඔයාලා හරි address එක phone number එක දුන්නා නම් ඉතින් මේක ලංකාවට වෙලා ඊට පස්සේ අපිට තපල් කන්තෝරු හරහා අපේ නිවසට ලැබෙන. ඊට පස්සේ අපිට හරියට ෆිල් කරගෙන ඉන්ෆර්මේෂන් දීලා ඒ කට්ටියට අපිට මේක ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි රුපියල් 2කට මේක කරගන්න පුළුවන් වෙන්නේ.